ටොක්සින් සිලෝන් අපි අන්තිම වීඩියෝ එකෙන් අද අපි කරන්න යන්නේ ෆුඩ් රිවිව් එකක්. මේ වැව දකිනකොට ඔයාලා දන්නවා අද අපි ඇවිත් එන්නේ කොහෙටද කියලා. අපි දැන් ඉන්නේ දල්දමාලේ ගාව ඉස්සරහා. පේනවනේ හැමෝම උදේම වෙන පටන් අරන්. අපිත් ඉතින් මේ ආවේ උදේම වැඩ ගන්න තමයි. මෙතන ඉඳන් අපි අද යන තැනට හරියට මීටර 500යි. නුවර ආපු කෙනෙක් නම් නොගිය තැනක් නෙමෙයි මේක. සේනානායක වීදියේ NSB බැංක් එක ඉස්සරහා තමයි මේක තියෙන්නේ. හැමෝම දන්න ෆැබ්සිලෝන් රෙස්ටෝරන්ට් එකට තමයි අද අපි ඇවිල්ලා ඉන්නේ. රැල්ල කරල්ලක් කරපු ෆැබ්සිලෝන් එකේ සවල් රයිස් එකේ දැන්තත්ත බලන් තමයි අද අපිට ඕනේ. බලන්නකො මෙතන ලස්සන. සෑහෙන කාලෙකින් තමා අද අපි මෙතෙන්ට ආවේ. අපි 2 portion සවල් රයිස් එකත් එක්ක පැෂන් මොහිතෝ එකයි චොක්ලට් මිල්ක් ෂේක් එකයි තමා ඕඩර් කරේ. ඔන්න මං ඕඩර් කරපු පැෂන් මොහිතෝ එක අරන් එනවා. පේනවනේ කොච්චර හොඳට ප්‍රසන්ට් කරලා තියෙනවද කියලා. දැක්ක ගමන් බොන්න ආස හිතෙනවා. මොහිටෝ එක නම් හරි. දැන් අපි ඉන්නේ අපේ ෂවල් රයිස් එක එනක. ඔන්න අපේ ෂවල් රයිස් එක ආවා. පුතු අම්මෝ ලස්සන. පේනවනේ කටට කෙලවුනනවා නේද? මේකේ චිකන්, බීෆ්, ප්‍රෝන්ස්, කටල් ෆිෂ්, තව සොසේජස්, එග් පුල්සයි හැමදේම තිබ්බා. හැබැයි අපි නම් බීෆ් නැතුව තමයි මේක ඕඩර් කරේ. ඔන්න මම ඕඩර් කරපු චොකලට් මිල්ක් ෂේක් එකක් ආවා. බලන්නකෝ ඒක කොච්චර ලස්සනද කියලා. මම හිතන්නේ චොකලට් මිල්ක් ෂේක් එක අපි ඕඩර් කරා කලින් වැඩි. පේනවනේ දැනටමත් දිය වෙන්න අරන්. නිසා සවල කන එක පැත්තකින් තියලා ඉස්සල්ලාම මිල්ක් ෂේක් එක ඉවර කරන්න තමයි මේ හදන්නේ. ලස්සන විතරක් නෙමෙයි මිල්ක් ෂේක් එකත් මාරම රහයි. මෙහෙ මතකගා හිටියොත් රයිස් එක නිවෙනවා. මොහිතෝ එක නම් පේනවා ගේම හරි වෙනසයි. වීඩියෝ කර කර හිටියා ඇති. දැන් ඉතින් මේක කන්න ඕනේ. මේක නම් ලේසියෙන් අපි දෙන්නට කාලය ඉවර කරගන්න පුළුවන් පාටක් නේ. පේනවනේ මේකේ නැති දෙයක් නෑ. ගෙවන ගානට පාඩු නැති රයිසයක් මේක. මේක තාමත් ඒ කාලේ වගේම මාරම රහයි. අපි මුලින්ම නම් හිතුවේ දැන් නම් ෆැබ්සිලෝන් එකේ ක්වොලිටිය සෑහෙන අඩු වෙලා ඇති කියලා. ඒත් ඉස්සර වගේම මාරම රසට මෙයාලා කෑම දෙනවා. ඒක අද නම් කාලේ ඉවර කරගන්න බෑ වගේ. නුවර එන හැමෝම
අනිවාර්යෙන් එන්න ඕන තැනක් තමයි ෆැප්සිලොන් රෙස්ටොරන්ට් එක කියන්නේ. අපිට මේ ටිකට ගියපු ගානයි ෆැප්සිලොන් රෙස්ටොරන්ට් එකේ ලොකේෂන් එකයි පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ විදාලා තියෙනවා. කාලේ ඉවර කරගන්න බැරි වුණ නිසා අපි මේ ටික කියලාම පැක් කරගත්තා. එහෙනම් ආයෙත් අපේ අලුත්ම වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.